මෙම වසර 15 කොට අධික කාලයක් තිස්සේ අපල මියනී එකම වැඩසටහන් වර්ධනය කිරීමට උදව් කළ විශාල විදිය හෙද භෞතික චිකිත්සක සහ තාක්ෂණ විද්‍යුන්ගේ විශාල පද්ධතියක කොටසක් වී සිටියා. අප මෙම සකුරිය විකාශනය වන පේත කාර්ය රඟින් 300 කොට අධික සංඛ්‍යාවකට සාර්ථකව යොදාගෙන ඇති. අප මේ මරු කිරීම සඳහා පාලමක් ලෙස පමණක් නොව අරජ් වන විවිධ තත්ත්වයන්හි සේවය සඳහා පාලමක් ලෙසද යොදාගෙන ඇති. අප මේ කොවිඩ් සමයේදී ඉතා සාර්ථකව භාවිතා කළ එහිදී කොවිඩ් වසංගතය අතරතුර ප්‍රතිකාර ලබා රෝගීන්ගෙන් 70% කොට අධික සාර්ථකත්වයක් අපට හමු වුණා. අපි මේ වසර ගණනාවක් තිස්සේ විෂ බීජ හා තුවාල සහිත රෝගීන්ටද යොදාගෙන තිබෙනවා. හුදා ශ්වසන නවත්වීම ඇති රෝගීන්ට එනම් ප්‍රහාව එක්මව සහ ඇති ප්‍රහාව එක් ලෙස හඳුන්වන්නේ අපගේ පෙරතපළ සාර්ථකත්වය 32% කී පමණ වන අතර ලෝකයේ පුරා ඔබට බලාපොරොත්තු විය හැකි 28% කී පමණි. ඉතින් මේ උත්සාහයේද අපට තමිල්නාඩු රජයේ රෝහල්වලින්ද සමහර අවස්ථාවලදී වෙනත් රජයවලින්ද ඇමතුම ලැබුණි. ඒ අවස්ථාවලදී අපි කණ්ඩායමේ එක්මව දුරස්ථව ආරම්භ කිරීමටත් එම රෝහල කණ්ඩායමට රෝගීන්ගේ සත්කාරය හා ඔවුන්ට පෙරතුරුපනය අවශ්‍ය නම් ඔවුන් මෙහෙට මාරු කිරීමටත් උදව් කළා. මේ මගේ වෘත්තීය ජීවිතයේ අතිශය සතුටුදායක අංශයක් වුණි. සාමාන්‍යයෙන් බේරෙන්න කිසිදු අවස්ථාවක් නැති රෝගීන් සාමාන්‍ය ජීවිතයකට ආපසු යනවා දැකම ඒ වගේම මට හිතෙනවා මේක අප මයින් රෝහල විශාලම සාර්ථකත්වයන්ගෙන් එක කියලා..